Welcome all of you. ඉතින් කොහොමද guys, අද ප්ලේ කරන්න යන්නේ කැප්ටිවිටි කියන සුපිරිම සුපිරි ඔෆ්ලයින් හොරර් ගේම් එක. මචං මේක ඔෆ්ලයින් කිව්වට මේක මල්ටිප්ලේයර් වගේම සිංගල් ප්ලේයර් ප්ලේ කරන්න පුළුවන්. ඉතින් මචං මේක චැනල් එකේ කාලෙකට පස්සේ තියෙන සුපිරිම සුපිරි වීඩියෝ එක. ඉතින් අපි කෙලින්ම සිංගල් ප්ලේයර් දීලා යමු. ඉතින් මචං සිංගල් ප්ලේයර් දුන්නාම මේ ඉන්න අපේ කැරක්ටර් එක පේනවා ඇති. මේ ඉන්න අනික් කැරක්ටර් ඉතින් මෙයාලව යන්න බෑ. කෙලින්ම ඉතින් නෙක්ස්ට් බටන් එක දීලා යමු. කො බයි බියා. හරි ඉතින් අපි කෙලින්ම ඊසි මෝඩ් දාලා ප්ලේ කරමු. මේ මචං හොස්පිටල් එක සීන් එකක් තමයි තියෙන්නේ. අපි ඉතින් ප්ලේ කරලා බලමු මොකද්ද වෙන්නේ කියලා ඉතින්. දැන් ඉතින් ප්ලේ දෙමු. හරි මචං මෙතන ප්ලේ කරන්න හැටි තියෙනවා. ඒ ඕන්නේ. යන් කෙලින්ම. හරි මචං ඉතින් කෙලින්ම පටන් ගත්ත ඉතින් මේක මචං හොස්පිටල් එකේ නේ අපි ඉන්න මොන හොස්පිටල් එකකද දන්නේ නෑ. මචං මෙතන ඇඳවල් හතරක් තියෙනවා. මේ සේලයින් බෝතල් නේ ඒවා. පොඩ්ඩක් ලැග් වෙනවා ඉතින් ගණන් ගන්න එපා. මේ මචං සේලයින් බෝතල්. හරි වැඩක් නෑ. වැඩක් නෑ මේ ලීව් එක වෙන්නේ නැති අදින්න දෙන්නේ. අපි යන ලීව් එක ඇදලා බලමු. ඔබ ඇදපව්. හරි මචං. මොකද කැස්සක් හැදුනා අපේ කොල්ලට. හරි මොකක් වුණත් දන්නේ නෑ. අඩෝ මචං ඒ ඩිංගන මොකෙක් හරි එකෙක් හැල ගැට ගහලා කොල්ල මොකද්ද වෙලා තින්නේ? පොඩ්ඩයි ඉතින් බාගෙන ඉන්න ඕනේ. හරි හරි. හරි ඕකේ. ඕකේ මචං මූ ගලවත්තා. හරි මචං කැම් එකක් තියෙනවා. අඩෝ මචං මූ YouTube කන්න පොරද්ද නැත්තම්. දැන් මාර මචං අර තින්නේ හොල්මන් ගවේෂණය කරන මේ එකේ ගෙවන්න පොරද්ද හොයදමු. හරි කමක් නෑ මචං. මේ කොහෙද මං මේ යන්නේ? හරි මචං. මේ නිකන් කරන්ට් පුටුවක් වඩේ අපට. මේ නිකන් කරන්ට් පුටුවක් වගේ. හරි කමක් නෑ අපි දොර ඇරගමු. දැන් සද්ද බද්ද ඇහෙනවා නම් ඉතින් ගණන් ගන්න එපා. ඈ දොර ඇහුවේ කවුද ඒක? මොන දොරෙන්ද බාවේ? හරි වැඩක් නෑ. ඒ අර මොකාද? කවුද බ්‍රෝ මේ? මේ මල්ලි මොකක් කවුද මේ මචං මේ ගේම් එක පටන් ගත්ත ගමන් හොල්මන් එනවා. අඩෝ මචං වටේ කැරකේ ආතල් එකේ ඉන්නවා මේ. බලමු පොඩ්ඩක් අපි ළඟට ගිහලා. මචං ඉතින් ඔයාලා දන්නවා වගේ අවුට්ලාස්ට් නිකන් මේක අවුට්ලාස්ට් ගේම් එක වගේ. මේ මචං අඳුරුයි මචං තියෙන තැන. අඩෝ කන්ට ඇද ආතල් එකේ ඉන්නවනේ. හරි හරි කමක් නෑ අපි යන්. අපි යන් තුන පටන් එන්න බාදරයක්. හරි කමක් නෑ. නිකන් මේක බටන් තියෙන විදිහ නිකන් පොඩ්ඩක් මං යන් කෙල්ලා තියෙන්නේ දැන් යන්න එපා. මං බටන් ටික ඉතින් මේක හදාගන්න පුළුවන් නිකන් කස්ටම් බටන් වගේ. මචං නයිට් විෂන් ඔන් කරයි යා. අපිට බැටරි දෙකක් දීලා තියෙනවා අවුලක් නෑ. ඇයි බං ඒක නැති කරේ? මචං අරින්න බෑ. අද්ද බඩේ සද්දේ. ඔය අර පවේ ලැජ්ජිරද මේක? නෑ ලැජ්ජෙන්නේ නෑ අවුලක් නෑ. අවුලක් නෑ ප්‍රශ්නයක් නෑ. අඩෝ මේ මොකද්ද මේ ලැජ්ජිරවක් මේක? මම කරන්න එපා යාළුවේ. හරි. ඔය ගණින් බං මේ මොකද්ද මේ ගණින්? අඩෝ මුන් යන්නේ නෑ බං. ගණින් බාවක. අම්මඩේ ලොක් පික් එක මචං. ඒක ගන්න නෑ වෙලාවක් ගියා. ලොක් පික් එකක් ගත්තා. අපි මේකක් බලමු කවුද ඉන්නේ? අඩෝ මචං මේ නෑ අරු වගේ අර පහළින් ඩයල් එක වගේ පොරක් නේද? මචං උදේ ඇස් දෙක බැඳලා මචං නෝ ඇඳට වෙලා දුලි වෙලා ඉන්නේ හීතලද කොහෙද? රෙද්දක්වත් දීලා නෑ. මචං ඇත්තට මචං මේක පිස්සු ඉන්න හොස්පිටල් එකක්ද බං? හරි මචං මේ ලංකාවෙත් එහෙම එකක් තියනවද කොහෙද බං දන්න තරමින් නැති මේ මචං අංගොඩ අම්මලගේ අංගොඩ මේක අංගොඩ. රියල් වැඩක් නෑ මේක අර අඩෝ මේක ලොක් පික් තියෙනවා. ලොක් පික් කරන්න දෙනවා මචං ලොක් පික් එක. දන්න නෑ පොඩ්ඩක් සීට් එක. හරි මචං ලොක් පික් දෙකයි තව එකක් ගමු. මචං මේකේ බැටරි බහිරවා. හරි ලොක් පික් එක. මචං මූ ලොක් පික් එක ගන්නෙ. යකෝ කැප් එක ගන්න ලොක් පික් එක ගන්න ඕන. හරි කමක් නෑ, ලොක් පික් දෙකක් ගත්තා ඌට. අවෝ ඕනේ නෑ මචං. ඔබ හිඩින් ගියොත් නම් මචං මට හරි හරි ඒ ඕනේ නෑ. මචං ඉතින් ලොක් පික් එකේ මෙතන ගියොත් මොකක් හරි දුරක් තමයි අරින්න ඇත්තේ. ඔය දී පොඩ්ඩක් යා මුව මෙතන ආත්. අට්ටෝ සිරාවට යකෝ අර කවුද අර? ඔන්න මචං යා මූ වගේ පොරක් අරු. අඩෝ බිත්තියට ආව් ඩාන්ස් එකක් දානවා. හරි හරි අවුලක් නෑ. ආතල් එකේ ඉන්න ඕ. මූ වගේ තමයි. මචං මේ දොර නෙමෙයි මචං හරි මේ බැටරි වහිනවා ඔෆ් කරා. මේක. අඩෝ ඒක දා හරි. මේ මොකද්ද බය කරේ? ඕ බා. හරි මචං දොර ඇරියා. මචං මේක මොනවත් නෑ නේ බං. අර දෙකට දොර ඇරියේ. හරි කමක් නෑ පුරයා උඩට උඩට ඔබ මෙතනින් යන්න පාරක් තියෙනවා මචං. ඔහෙන්ට යන්න උඩටද? අඩෝ උඩට තමයි යන්නේ අවුලක් නෑ. හරි මචං මූ නැග්ගා. ඕකේ මචං මේ ගේම් එක මචං ඩාර්ක් ගේම්ස් SSB කියලා කට්ටිය තමයි හදලා තියෙන්නේ. ඉතින් ඔයාලා ටාස්ක් වැරදුනා වැරදුනා සෝරි සෝරි. ඉතින් ඔයාලට මචං ඩාර්ක් ගේම්ස් SSB ලා කිව්වහම මතක් වෙන්න කෙනෙක් මේ නෝරෙස්ට් කියලා ගේම් එක. ඉතින් මචං අපි නෝරෙස්ට් උත් ගහමු. මොකද්ද මේ කියන්නේ? අපේ ක්ලවුඩ් එන්න ලෝකේ ඔකේ. ආ මෙතන ඉතින් මචං ක්ලවුඩ් එන්න දන්නවනේ බං ඔඩි එකේ. කියන්නත් දෙයක් නෑ. මේ කොහෙද බං මේ යන්නේ? ක්ලවුඩ් එක බං. බං මූ ක්ලවුඩ් එන්න නැද්ද? ඒ මල්ලි. ආ හරි ක්ලවුඩ් එනවා. මේ බටන් එක වෙන්න සීන් එකක් තියෙනවා. හරි මචං දැන් කොහෙටද යන්නේ? කොහෙද? හරි මචං මම බැටරිය ලෝඩ් කරා. ඔව් උඩ බලන්න බැරිද? කැබ් එක දාගෙන උඩ බලන්න බැරිද? ආ උඩ. ආ උඩ ලවුච් වෙලා ඉතින් ඉන්නේ මෝඩ හිටියකෝ බං. හරි අවුලක් නෑ. හරි මචං ඉතින් උඩ උඩ ගියා. මේ මචං නගිනවා නගිනවා ඉවරයක් නෑ. මෙතන උන්නේ නැගිල්ලක් තියෙන්නේ. හරි මචං ඉතින් නැග්ග කොහොම හරි. හරි ඒකත් නැග්ගා. ඕකේ ඕකේ. ඒ මචං දැන් කොහෙටද යන්නේ? අඩෝ මෙතන හිලක් තියෙනවා. මචං මේ හොස්පිටල් එක මචං දෙවන ලෝක යුද්ධ කාලේ හොස්පිටල් එකක් කොහෙද දෙවන ලෝක යුද්ධ කාලේ හදපු. හරි මචං මේ පැත්ත ලොක් අවුලක් නෑ. අවුලක් නෑ මචං. අර ෆොටෝස් තියෙනවා. අවුලක් නෑ. අවුලක් නෑ ෆොටෝ බලන්න ඕනේ. අඩෝ මේ කවුද බං මේ? ආ වැඩක් නෑ කවුද දන්නේ. ඌ නිකන් දන්න ඩයලොග් එකක් කමක් නෑ මන් නෑ ඒව ඕනේ නෑ අපි යන්. මොකද්ද කියන්නේ අම්මට. මේ මචං නිකන් ජම්ප් බටන් එක දෙපාරක් ඔබලා ඉතින් පනින්න පුළුවන්. අර මචං මේ ජම්ප් බටන් එක දෙපාරක් කියලා. මල්ලි මල්ලි යන්න නෙමෙයි වරන් මල්ලි. මේ මල්ලි අම්මට එරෝ එකයි එහෙම කවුද බන්නේ? මේ මචං කටු තියෙනවා. එතන එක මරලා දැම්මා. හරියන්නේ නෑ මචං ඒක පොලිසියට කියන්න ඕනේ. නැත්නම් මචං කෝල් එකක් ගන්න මොකක් කරේ. හරි අපි තැනකට ආවා. කෝ බං? හරි. අවුලක් නෑ. අවුලක් නෑ මචං. මේ මචං PC එකක් දාලා. ඇයි ඔෆ් කරේ ඒක? මචං මේ PC එකක්ද ඔහෙද? මොනවන්නේ? අඩෝ බං මේ ලාච්චු මේ අරින්න ගියාම පට්ට වෙලාවක් කරා බං. හරි වැඩක් නෑ. වැඩක් නෑ වැඩක් නෑ උඩ එක හරි. ඒකෙන් මොනවත් නෑ. ඒකෙන් මොනවත් නෑ මචං. වැඩක් නෑ හතරෙන් මොනවත් නෑ. ඔබ උඩ බලහන් කොහෙද ඔය බලන්නේ? හරි මචං. මේක මචං ඇත්තේ මචං හැංගෙන්න මචං. අඩෝ හැංගුණා බං. දැන් කොහොමද එළියට යන්නේ? හරි ඒක ඒක බේට්ටන්ට. එන්නේ මචං කැම්ප් එක. හරි මචං. ඔයාලා ඉතින් මෙච්චර වෙලා වීඩියෝ එක බලලා එකට ඉතින් වීඩියෝ ලයික් එකක් දාන්න ගැබ්බඩ. හරි මචං වෙන ස්පොට් එකකට ආවා. මචං හෙම්බිරිස්සාව දැනන් යන්න එපා. හෙම්බිරිස්සාව මේකට යන්න බැහැලු මචං. කියන්නේ මේ පාරින් තමයි යන්න ඇත්තේ. මොකද්ද බං? අපිට ඕන නම් දේවල් ඩ්‍රොප් කරන්න පුළුවන්ලු. හරි අවුලක් නෑ. අවුලක් නෑ. අඩෝ මේ දුර අර බැහැ. අඩෝ පොඩ්ඩක් ලැග් ගියර ඉතින්. අඩෝ අතට යන්න පාරක් තියෙනවා. නෝක මචං තල්ලු කරන්න ඕන මචං. හරි මචං තල්ලු කරාම මචං. අනේ දසමහා උදේ සත්‍ය දාලා තල්ලු කරන්න ඕන. ඕ බං ඔහොම හරියන්නේ නෑ බං. මොකද ආඩෝ මුන් තල්ලු කල්ලා බං මේකට පැයක් විතර ගත්තා. ඒක වැඩක් නෑ ඔන්න ඔතන ගියා. දැන් කැම්ප් එක. ඕකේ. අඩෝ මචං. ඔව් එතන ඩයලොග් ඉන්නවා අවුලක් නෑ සේෆ් සේෆ්. උඹ හැරෙන්නේ නෑ නේ මචං. මොකක් හරි කරනවා මචං. හරි හරි. මට පොල්ලෙක් ක්ලීන් නෑ මට පොල්ලක් තියෙනවා මචං කටු පොල්ලක්. මූ මචං. මේ කොහෙටද පොල්ල ගියේ? පොල්ල නෑ නේ බං. ආ එහෙම නේ පොල්ල ඉන්නේ. හරි හරි ඕකේ. ඉන්න මූ ගාවට ගිහිල්ලා මචං මෙහෙම ඉන්නේ. මූ ගාවට ගිහිල්ලා ඔව්. අම්මඩේ එහෙම කියලා ඉන්න බැරිද? නැත්තම් මෙහෙම තව චුට්ටක් අල්ලන්න නෑ තට්ටෙටම ගෙලිමුද මචං? තට්ටෙට. ටෙක් කෙලින්න බෑ මචං. මූ වැඩක් නෑ. වැඩක් නෑ තට්ටය තට්ටය. තට්ටය වැඩක් නෑ මචං. තට්ටය මහ මූඩයා මුඩ තට්ටය. මචං අපේ බැටරිත් ඉවර වෙන්න යන්නේ. හරි ඉතින් අපි පොඩ්ඩක් යන් ඉස්සරහට යන් බලන්න. මචං මහා මෝඩ තට්ටේ. මෙන්න මේ පැත්තේ යන්න පාරක් තියෙනවා මචං. අර පැත්තෙනුත් පාරක් තියෙනවා. මොකද බං හැරියන් බං ලැග් වෙන්න එපා ඔහොම. මචං හැමතැනම පාරවල් තියෙනවා. අඩෝ. ඇයි බං ඒක අයියෝ මචං මං දැන් අයින් වෙන බටන් එක නේ වෙන්නේ. හරි දොර ඇරියා. What? ඇරියද වටනේ දොර බං? ඔව් මන්නේ දොර ඇරියා අවුලක් නෑ. අවුලක් නෑ මචං මෙතන මචං පීටි තියෙන ස්පොට් එකක් වගේ. අඩෝ මෙතන එක එක්ක වරලා දාලා බං. මචං නේ මචං බල්ලෝ බලල්ලු වරලා වගේ ටිකක් සිකුරුල්ලා වරලා දාලා තියෙන්න මෙතන. මේක ලොක්ලු. මේක නිකන් මචං අවුට්ලාස්ට් එකේ ඒ කියන්නේ අවුට්ලාස්ට් එක කොපියක්ද කියලා මට වෙලාවට හිතෙනවා. අර අවුට්ලාස්ට් දාලා ඉතින් අවුට්ලාස්ට් 1 එක. දැන් මේ වගේ එක තමයි තියෙන්නේ. ඉතින් ඊට පස්සේ දානවා අවුට්ලාස්ට් තියෙන්න අවුට්ලාස්ට්. මොකද්ද බං ඒ? අවුට්ලාස්ට් තියෙන්නේ කියලා. අවුට්ලාස්ට් තියෙන්න මචං මට PC එකක් නෑ කරන්න දෙයක් නෑ. මේ ලැග් වෙන්න එපා බං. හරි මම හිතන එකයි හරි කමන්නේ. කමන්නේ මචං. අපි ආ ඉස්සරහට. කල් ලොක්ලු මචං. මචං මේ හොස්පිටල් එකට මොනවා වෙලාද කියලා මං දන්නේ නෑ දුවම් බං. අඩෝ අඩෝ සිරාවට කවුද බං මේ? මේ ඩයල් එක කවුද? මේ අර මිනිය මරුවා නේ මචං. මිනිය මරුවා. නිදාන් ඩයල් එකට දෙන්න. අද පොළු පාරක් දෙනවා හොඳට. පොඩි අච්චිට. අම්මට හිරේ වෙලා. හරි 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 පොර පොර ගත්තා. පොර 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 නේ මචං පොර පොර මන්නේ ගත්තා. ගියපන් ගියපන්. පොර මන්නේ ගත්තා මචං. පන්න එපා කියලා කියවන්න ඕනේ මචං. පන්න එපා කියලා කොහෙද දන්නේ නෑ මං දුවනවා. මචං මියුසික් එක වෙනස් වුණා. හරි හරි මෙතන යන්න පාරක් නෑ. මචං කරුවලේ පේන්නේ නෑ. කැමරාවත් ඔන් කරන්න මේ යන්නේ. ආ දැන් කැමරාව දාමු. හරි අවුලක් නෑ මචං. පොර පොඩ්ඩක් දරුණු පාටයි. මචං මහා දරුණු පොරක් ඉන්නේ. මේක මචං පැයක විතර ගේම් ප්ලේ එකක් නෙමෙයි. මට මේක ගහගන්න බැරි වෙයි මං හිතන්නේ. අඩෝ සිරාට පොර එනවා මචං, අර පොර එනවා. පොර අවමට කොර එනවා මචං. ඒ නිසා මෙතනින් පැන යන්න ඕනේ ඉක්මනට. ඉක්මනට පැන යන්න ඕනේ. ඉන්න හොඳ නෑ මේ තැන්වල වැඩිය. ඉතින් ඉක්මනට පැන යන්න ඕනේ. නෑ ඉවර හොඳයි. පොඩ්ඩක් ඉඳහම බලන්න රෙකෝඩ් ටයිම් එක කීයද කියලා. 15යි ගානක් යාළුවෝ. හරි කමක් නෑ, විනාඩි 16ක වීඩියෝ එකක් දාමු. 16ක 17. එතනින් උඩට යන්න පාරක් තිබ්බා නේ බෝ. හරි අවුලක් නෑ. ගොඩක් ලැග් බක් මේක ලැග් පොඩ්ඩක් නේ ගොඩක් ලැග්. අඩෝ බැටරිත් ඉවරයි යාළුවෝ. හරි හරි මට කියලා එනවා බැටරි නෑ මේකේ. හරි කරුවලේ තමයි ගයිස් ඔයාලා දැන් ගේම් ප්ලේ එක බලන්න ඉන්නේ. කැම් එක අයින් කරාම. ඒ ලැග් වෙන්න එපා බං. මචං මේක ලැග් එක වැඩි. ලැග් වෙන්න එපා. ලැග් වෙන්න එපා යාළුවෝ එහෙම. මචං අපි උඩ තට්ටුවකට ආවා. කටහඬ ඉතින් වෙනස් වෙනවා නම් ගණන් ගන්න එපා. එහෙම නෑ. දැන් මචං අපේ කටු බොල්ල තියෙනවා අතේ. ඕනි දෙයකට රෙඩි. ඔන් රෙඩි පිට ඉන්නේ. බැටරියක් නැද්ද බං ඔයා දැන්? බැටරියක් නැද්ද යාළුවෝ හොයාගන්න? මේ ක්ලාස් රූම් එකක් තියෙනවා. ඒකෙන් නෑ. අවුලක් නෑ යාළුවේ. ක්ලාස් රූම් එකේ ලොකු දෙයක් නෑ. මචං දැන් ඉතින් මේ ගේම් එක අඳුරු ඉතින් කරන්න දෙයක් නෑ, බැටරියක් නෑ. හරි හරි. එතනින් යන්න බැරිද බං? කෝ බං මේක ලැග් වෙන වැඩි මියුසික් නම් පට්ට අවුලක් නෑ. ක්වොලිටි මියුසික් එකක් තියෙන්නේ. මියුසික් පට්ට අවුලක් නෑ. දැන් මෙතන රිංගලා යන්න බැරිද? මට පුළුවන් අවුලක් නෑ. ඔයාලට ඉතින් ගේම් ප්ලේ එක බෝරින් වගේ නෑ ඉතින් කරන්න දෙයක් නෑ. උනාට බෝරින් වෙන්නේ නෑ, හැම දෙන්නේ නෑ කො බෝරින් වෙන්නේ නෑ. මේ කියන්නේ ඉතින් ගේම් එක ගියාම කටහඬ මචං නෑ වෙනස් වෙනවා වගේ නම් ගණන් ගන්නවා. හිම්බිරිස්සා හිම්බිරිස්සා රෝගිය. මේ පේන්නේ නෑ බං මෙතන මෙලෝ රෙද්දා කැම් එක නෑ නේ ෂිට් ෂිට් ෂිට්. යා පොල්ල අතේ තියෙන්නේ ඕනි දෙයකට. නෑ ඔලු කුඩු වෙන්න දෙන්න පුළුවන් පොල්ලේ. අඩෝ නෑ මෙතන නෑ මොකද්ද නෑ අමුතු ගතියක් තියෙන ලන්ඩන් ද බං මේ තියෙන්නේ. මචං මචං මං මේ රූපේ මෙතන 14කට වඩා වාස් කරන්න එපා. එන හම්බ වෙන. ඔබ රෙකෝඩ් එක මොකක් කරේ වුණාද? 18යි ගානක් යාළුවේ. හරි හරි කරන්න දෙයක් නෑ ගයිස්. මට මෙතනින් ගේම් ප්ලේ එක පොඩ්ඩක් නවත්තන්න වෙනවා. හරි ඉතින් නම් මේක ඊළඟ එපිසෝඩ් එක හමුවම ඊළඟ එපිසෝඩ් එක මොකක් කරේ කල්ලා තියන්න ඉතින්. හරි ඉතින් අපි මේක ගේම් ප්ලේස් මේක තව ගේම් ප්ලේස් මේකෙදි තව ගේම් ප්ලේස් ඕන නම් ඉතින් ඔයාලා කමෙන්ට් එකක් දාන්න ඉතින්. ඉතින් මචං මේක ලයික් 500ක් අරන් දෙන්න ඉතින්. අරන් දෙන්න ඉතින් තව ඉතින් කියන්න දෙයක් නෑ. එහෙනම් ඉතින් මේකෙන් ඊළඟ එපිසෝඩ් එක හම්බෙමු. එහෙනම් ඉතින්.